අද මං කොත්තු හදන්න කොත්තු රොටි හදන්න යන්නේ. අවශ්‍ය මොනවද කියලා බලමු. පාන් පිටි කිලෝ 1යි, ලුණු මේස හැන්දයි, පොල් තෙල් මේස හැඳි 2යි, වතුර ඕන ප්‍රමාණය මං ඉස්සරහට කියන්නම්. සීනි මේස හැන්දයි. දැන් අපි හදාගමු. පිටියකට මේ පොල් තෙල් ටික දාගන්න. දැන් සීනි ටිකක් දාගන්න. දැන් ලුණු ටිකක් දාගන්න. දැන් ඔක්කොම කලවම් වෙන විදිහට කලවම් කරගන්න. දැන් වතුර අරගෙන ටික ටික එකතු කරලා හිමින්ට අනා ගන්න. මම පෙන්නන්නම් පදම ඒ ගානටම හොඳට වතුර ටික ටික දාලා හිමින්ට අනා ගන්න. මේ රොටි එක අපිට සමෝසා, රෝල්ස්, එළවලු රොටි, බිත්තර රොටි ඒ ඕනෙම දෙයකට හදාගන්න පුළුවන්. චූටි කාලෙකින් ගොඩක් ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ගෙදරම රොටි හදාගෙන කොත්තු එකක් හද්දී ඒක පුදුම රහක් තියෙන්නේ. බාගෙට ටිකක් කැණීගෙන එනකොට ලුණු රස චුට්ටක් බලන්න. ඒ ලුණු රස මදි වගේ නම් ලුණු දාගන්න. ඇලෙන ගතිය වැඩි වුණොත් පොල් තෙල් ටිකක් ගාගෙන අනා ගන්න. මේ පොඩ්ඩක් ඇදෙන ගතියක් තියෙන්නේ. අන්න ඒ ගානට වතුර දාලා එනෙන්නයි ඕනේ. මම ඇඟිල්ලෙන් ඇනලා පෙන්නන්නේ. ඒ තරම් සොෆ්ට් කියලා පෙන්නන්නයි. වහලා විනාඩි 30ක් පිපෙන්න තියාගන්න. ඊකට පස්සේ දැන් බෝල කරන්නයි යන්නේ. ලෑල්ලකට පිටි ටිකක් ගාගන්න. මේ විදිහට ලෑල්ලක් නැත්තම් ඔයාලට පුළුවන් ඔයාලගේ ටයිල් එක හොඳට හොදලා වේලලා පිටි හාගන්න. මට මේ පිටි මිශ්‍රණය ලොකු වැඩි. ඒ නිසා මම දෙකට කපලා වෙන් කරගත්තා. දැන් මේ පෙන්නන ආකාරයට මේ විදිහට කපා ගන්න. බෝල කරන්න කලින් අතට පොල් තෙල් ගාගෙන තමයි මේ විදිහට බෝල කරන්නේ. මම බෝලේ හදාගද්දි ගොඩාක් තද කරලා තමයි බෝලේ හදාගන්නේ. ඒ බෝලේ ගොඩක් සොෆ්ට්. අන්නේ පදම එනකම්ම රවුම් කරගන්න. ඒ බෝල ටිකත් විනාඩි 10ක් පිපෙන්න තියාගන්න. දැන් ලෑල්ලට තෙල් ගාගන්න. පොල් තෙල් මේස හැඳි දෙකක් මෙතන තියෙනවා. ඒකට පාන් පිටි මේස හැන්දක් දාලා හොඳට කලවම් කරගන්න. මම මේ පෙනෙන විදිහට හොඳට දිය වෙන්න ඕනේ. ඒක තමයි අපේ ගම් එක. ගම් එකයි බෝල් එකයි ලං කරගන්න. තෙල් ගාගත්ත ලෑල්ලේ බෝල 3ක් අරගෙන මේ විදිහට තුනී කරගන්න. දාගත්තු ගම් එක තුනී කරගත්ත බෝල එකකට මේ විදිහට හොඳට ගාගන්න. ගම් ගාගත් එක උඩින් තව තුනී කරගත් එකක් උඩින් තියලා ඒක උඩත් ගම් එක ගාගන්න. තුන්වෙනි එක උඩින් තියාගත්තට පස්සේ ඒක උඩින් ගම් ගාගන්න. මම මේ විදිහට කරන්නේ මට මේ තුනම එකම සමානව ගන්න ඕනි හන්දා. මේ විදිහට සමානව ගත්තට පස්සේ ලෑල්ල උඩින් තියාගන්න. දැන් මේ විදිහට ඕන තරම් අදින්න පුළුවන්. ඕනනම් අතින් විතරක් ඇදලා මේක ලොකු කරගන්නත් පුළුවන්. මේ විදිහට ලොකු කරගන්නත් පුළුවන්. දැන් මේ විදිහට අරගෙන රත් වෙච්ච පෑන් එකට දාගන්න. උඩ මේ විදිහට පේනකොට තමයි අපි අනිත් පැත්ත හරවන්න ඕනේ. ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. දැන් මේ රොටි තුනම එකට පිච්චිලානේ තියෙන්නේ. අර ගම් එක නිසා මේක ටක් ගාලා ගැලවෙනවා. තව ඕනනම් ලොකු කරගන්නත් පුළුවන්. මම මේක පොඩියට කපා ගන්නවානේ කොත්තු රොටියට. ඒ නිසා මම මේ ප්‍රමාණයට මේ මහතට තමයි මම ගන්නෙ. මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න. මේ වීඩියෝ එක බලපු අහන් හිටපු ඔයාට ස්තුතියි.